Hi friends, ඉතින් අපි DBMS questions video series එකේ 28 වෙනි වීඩියෝ එකත් එක්ක තමයි මේක තුලා ඉන්නේ. අපිට 28 වෙනි වීඩියෝ එකේදී max කියන SQL function එක පාවිච්චි කරන හැටි තමයි ප්‍රධාන වශයෙන් පෙන්වන්න තියෙන්නේ. ඉතින් අපිට හම්බෙලා තියෙනවා question set 28 එක. ඉතින් අපිට questions පහක් බලා ගන්න පුළුවන්. පළවෙනි question එක තමයි what is the highest mark obtained in single literature in all term examinations of all the students of class 11B. Second one is what is the highest mark and subject of Sachitra Vikramasinghe's first term subject in all subjects. Third one is find the name and mark of the students who scored between 70 and 90 marks in the mathematics subject in the first term examination. Fourth one is find the subject and mark with the highest marks obtained in mathematics and science subjects in Amanda Moses' first term examination. Last one is Madara Vanasekara find the highest marks in mathematics and science and single language and literature in the second term examination. ඉතින් මේ විදිහේ questions පහක් හම්බෙලා තියෙනවා. අපි බලමු මේ questions වලට අවශ්‍ය queries ටික අපේ SQL කියන software එක පාවිච්චි කරලා කොහොමද හදාගන්නේ කියලා. හරි ඉතින් අපිට පළවෙනි question එකේදී කියලා තියෙන්නේ 11B කියන class එකේ students ලා single language and literature කියන subject එකට අරගෙන තියෙන වැඩිම ලකුණු කීයද කියලා තමයි හොයාගන්න තියෙන්නේ. ඉතින් term එක all term කියන්නේ terms දෙකයි අපි ගාව තියෙන්නේ. ඒ terms දෙකෙන් මොකක් හරි term එකකින් සිංහල වලට 11B ස්ටුඩන්ට් කෙනෙක් ගත්ත වැඩිපුරම ගත්ත ලකුණු ප්‍රමාණය තමයි හොයාගන්න තියෙන්නේ. හරි ඉතින් මම මේ question එකට අවශ්‍ය query එක ලියාගෙන ඉවරයි. ඉතින් මේකේ mark කියන column එකේ max එක අරගන්නවා student exam mark record කියන table එකකින්. ඉතින් subject table එකයි student table එකයි class කියන table එකයි join කරගන්නවා. අපිට subject name එක check කරලා බලන්න ඕනේ. ඒ වගේම class name එක check කරලා බලන්න ඕනේ. ඉතින් student කියන table එක join කරගත්තේ අපේ class table එකේ student table එකට join වෙලා student table එක තමයි student exam mark record කියන table එකත් එක්ක join වෙන හින්දා. ඉතින් මේ විදිහට අපි condition එක දාගෙන තිනවා සිංහල language එක වෙන්න ඕනේ language එක. ඒ වගේම class එක 11B වෙන්න ඕනේ. ඉතින් අපි මේක run කරගෙන බලමු. මේක run කරගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන් maximum marks 99ක් විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ 11B class එකේ සිංහල language එකට ගත්තා. ඉතින් අපිට දැන් පුළුවන් අපේ දෙවෙනි question එක මොකක්ද කියලා බලන්න. දෙවෙනි question එකෙන් අපිට අපෙන් අහලා තියෙනවා what is the highest mark and subject of Sachitra Vikramasinghe's first term subjects in all subjects. ඉතින් subject ඔක්කොගෙම පළවෙනි term එකේ Sachitra Vikramasinghe ගත්ත වැඩිපුරම ලකුණු ගාන කීයද සහ ඒක ගත්තේ මොනම subject එකකටද කියලා තමයි අහලා තියෙන්නේ. ඉතින් අපි මේ query එක වෙනස් කරගමු අපිට අවශ්‍ය විදියට. ඉතින් මෙතනදී අපිට subject එකක් ඕන වෙනවා. ඉතින් මම subject table එක ඕන වෙනවා, student table එක ඕන වෙනවා. ඒ වගේම exam term කියන table එක තමයි අපිට ඊළඟට ඕන වෙන්නේ. ඊළඟට අපිට පුළුවන් අපේ condition එක බලන්න. condition එකේ අපිට first name last name check කරලා බලන්න තියෙනවා. ඒ වගේම term එක මොකක්ද කියලා check කරලා බලන්න තියෙනවා.
ඉතින් මම මේ විදිහට query එක අවශ්‍ය විදිහට වෙනස් කරගත්තා. ඉතින් මේකෙදි අපි select කරගන්නවා subject name එක සහ marks ගත්ත subject එකයි mark එකයි student exam mark record කියන table එකෙන් තමයි අරගන්නේ. ඒකට අපි subject කියන table එකයි student table එකයි exam term කියන table එකයි join කරගන්නවා. student table එක අවශ්‍ය වෙනවා අපිට student ගේ first name එකයි last name එකයි check කරලා බලන්න. exam term කියන table එක අවශ්‍ය වෙනවා first term second term දිගට check කරලා බලන්න. ඒ වගේම subject කියන table එක අවශ්‍ය වෙනවා අපිට subject name එක හොයාගන්න අවශ්‍ය නිසා. ඉතින් අපි මේ query එකත් run කරලා බලමු. ඉතින් ඒක run කරලා බලුවට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට 85.5ක mark එකක් අරගන්නවා mathematics කියන subject එකට සජිත්‍රා වික්‍රමසිංහ කියන කෙනා first term එකේදී. ඉතින් අපිට පුළුවන් අපේ ඊළඟ question එකට යන්න. ඉතින් ඊළඟ question එකේ අපිට තියෙන්නේ find the name and mark of the student who scored between 70 and 90 marks in the mathematics subject in first term examination. ඉතින් first term examination එකේදී mathematics වලට ලකුණු 70වත් 94 ගත්ත ස්ටුඩන්ට් කවුද කියලා තමයි අහලා තියෙන්නේ. එයාගේ නමයි ලකුණු ප්‍රමාණය අහලා තියෙනවා. ඉතින් අපි බලමු කොහොමද දැන් ඒකට අවශ්‍ය query එක ලියාගන්න කියලා. ඉතින් ඒකත් අපිට මේ query එකම පොඩ්ඩක් වෙනස් කරලා ලියාගන්න පුළුවන්. student first name එක ඕනේ, ඒ වගේම student ගේ last name එක ඕනේ. ඊට පස්සේ marks ඕනේ. අපි ඒ ටික අරගන්නේ student exam mark record කියන table එකෙන්. අපිට student table එක ඕන වෙනවා, subject කියන table එක ඕන වෙනවා, exam term කියන table එකත් ඕන වෙනවා. ඊට පස්සේ මෙතනදී අපිට check කරලා බලන්න තියෙනවා term එක first term ද කියලා. ඊට අමතරව අපි check කරලා බලන්න ඕනේ subject එක mathematics ද සහ marks ප්‍රමාණය 70යි 90යි අතර තියෙනවද කියලා. ඉතින් මේ විදිහට මම මේ query එකක් හදාගෙන ඉවරයි. ඉතින් මේ query එකේදී අපි student ගේ first name එක last name එක අරගන්නවා. ඒ වගේම marks ප්‍රමාණය අරගන්නවා student exam mark record කියන table එකෙන්. join කරගන්නවා subject table එක, student table එක, exam term කියන table තුන. ඊට පස්සේ condition එකෙන් අපි condition එක විදිහට අපි check කරලා බලනවා first term ද කියලා term name එක, ඒ වගේම subject name එක mathematics ද කියලා බලනවා. ඒ වගේම marks ප්‍රමාණය 70වත් 90වත් අතරේ තියෙනවද කියලා බලනවා. එතකොට අපිට මේ query එකෙන් බලා ගන්න පුළුවන් 70වත් 90වත් අතර ලකුණු mathematics වලට අරන් තියෙන students ලා කවුද කියලා first term එකේදී. ඉතින් අපිට මේ විදිහට බලා ගන්න පුළුවන් 70වත් 90වත් අතර marks ගත්ත කට්ටිය first term එකේ mathematics වලට. ඊළඟට අපිට යන්න පුළුවන් අපේ fourth question එකට find the subject and mark with the highest mark obtained in mathematics and science subject in Amanda Moses first term examination. ඉතින් first term examination එකේදී Amanda Moses කියන කෙනා science සහ math කියන subject දෙකෙන් වැඩිපුරම ලකුණු අරන් තියෙන්නේ මොන subject එකකටද කියලා තමයි හොයන්න තියෙන්නේ. ඉතින් subject එක සහ ඒකට ගත්ත marks ප්‍රමාණය හොයාගන්න තියෙනවා. ඉතින් අපි මේ question එකට කලින් කරපු question එක වගේම question එකක් තමයි තියෙන්නේ මෙතන. අපි මේ question එකට කලින් තිබිච්ච question එකට යමු. ඉතින් මේක තමයි අපි question එකේදී ලියාගෙන තිබිච්ච query එක. හරි, ඉතින් මේක තමයි අපි ඒ question එකේදී කියන්නේ අපේ second question එක. second question එකේදී අපි ලියාගත්ත query එකේදී මේ query එකේම පොඩි වෙනස්කම් ටිකක් කරලා අපිට පුළුවන් අපේ හතරවෙනි question එකට අවශ්‍ය query එක හදාගන්න. ඉතින් අපිට marks ප්‍රමාණය අවශ්‍ය වෙනවා, subject name එක අවශ්‍ය වෙනවා, student exam mark record කියන table එකකින්ම තමයි අපි අරගන්නේ. student table එක ඕන වෙනවා, subject table එක ඕන වෙනවා, ඒ වගේම exam term කියන tables තුන join කරගන්න අවශ්‍ය වෙනවා. අපි ඒ තුන join කරගෙන තියෙනවා. ඊට පස්සේ අපිට first name එකයි last name එකයි check කරලා බලන්න වෙනවා. ඒ වගේම term එක first term ද කියලා check කරලා බලන්න වෙනවා. ඊට පස්සේ අපි subject දෙක add කරගන්න ඕනේ. අපිට දීලා තියෙනවා subjects දෙකක්. ඒ subjects දෙකෙන් තමයි අපි හොයන්න ඕනේ
සබ්ජෙක්ට් නේම් එක ඉක්වල්ද කියලා බලන්න ඕනේ මැතමැටික්ස් සහ සයන්ස්. ඉතින් මම කලින් කිව්වා අපිට දෙකක් චෙක් කරලා බලන්න පුළුවන් මේ විදිහට ඉන් කියන එක පාවිච්චි කරලා. ඉතින් මම ඉන් එකක් දාගෙන අපිට අවශ්‍ය සබ්ජෙක්ට්ස් දෙක මේ විදිහට ඇඩ් කරගන්නවා. හරි, ඉතින් අපේ කෝර් එක ලියාගෙන ඉවරයි. දැන් අපිට මේ කෝර් එකකින් ගන්න පුළුවන් මාක්ස් ප්‍රමාණය සහ සබ්ජෙක්ට් නේම් එක මේ කියන ස්ටුඩන්ට්ගේ ෆස්ට් ටර්ම් එකට අරන් තියෙන මැතමැටික්ස් සහ සයන්ස් කියන සබ්ජෙක්ට් දෙක අතරින් මේ දෙක අතරින් මොන සබ්ජෙක්ට් එකකටද වැඩිම ලකුණු අරන් තියෙන්නේ සහ ඒ ලකුණු කීයද කියලා තමයි අපිට හම්බ වෙන්නේ. ඉතින් අපිට බලා ගන්න පුළුවන් මැතමැටික්ස් වලට ලකුණු 90ක් තමයි අරගෙන තියෙන්නේ ෆස්ට් ටර්ම් එකේදී මේ කියන ස්ටුඩන්ට්. ඉතින් අපිට පුළුවන් අපේ question set 28 එකේ අන්තිම question එකට යන්න. ඉතින් අන්තිම question එකෙන් අපිට අපෙන් අහලා තියෙන්නේ මදාරා වනසේකර find the highest mark in mathematics and science and Sinhala language and literature in the second term examination. ඉතින් subjects තුනම දීලා තියෙනවා. ඒ තුනෙන් වැඩිම ලකුණු අරන් තියෙන්නේ මොන subject එකකටද කියලා තමයි අහලා තියෙන්නේ. වැඩිම ලකුණු ප්‍රමාණය find the highest mark. second term එකේ subject තුන අතරින් වැඩිම ලකුණු ගත්තේ මොන subject එකකටද කියලා තමයි අහලා තියෙන්නේ. ඉතින් අපි ඒකත් subject name එකත් එක්කම හොයමු. ඉතින් මේ කෝරේ එකම තමයි අපිට check කරලා බලන්න තියෙනවා second term ද කියලා. ඒ වගේම අපිට subject තුනම දීලා තියෙන්නේ. ඉතින් අපිට subject තුනම add කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඒ තුන ඇඩ් කරන්න අවශ්‍යත් නැහැ. ඉතින් අපි ඒකට අනිත් සබ්ජෙක්ට් එකත් ඇඩ් කරගමු මෙතනට. මේ තුන නැතත් ප්‍රශ්නයක් නැහැ. මොකද අපි අපේ සබ්ජෙක්ට් ටේබල් එකේ තියෙන්නේ කොහොමද සබ්ජෙක්ට් තුනයි. ඉතින් ඒ සබ්ජෙක්ට් තුනෙන්ම වැඩිම ලකුණු ගන්න එක තමයි හොයාගන්නත් තියෙන්නේ. ඒ වගේම මෙතන නේම් එක වෙනස් කරගන්න ඕනේ අපිට දීලා තියෙන නේම් එකත් එක්ක. හරි, ඉතින් අපි ඒ කෝරේ එකත් ඉවරයි. අපි බලමු මේකත් රන් කරගෙන අපිට අවශ්‍ය රිසල්ට් එක ගන්න පුළුවන්ද කියලා. ඉතින් අපිට බලා ගන්න පුළුවන් මෙයාත් මැතමැටික්ස් වලට ලකුණු 85ක් තමයි අරගෙන තියෙන්නේ. ඉතින් මේ විදිහට තමයි අපේ question set 28 එක ඉවර වෙන්නේ. 28 එකේ questions 5ක් තිබ්බා. ඉතින් අපි questions 5ටම අවශ්‍ය queries මේ විදිහට ලියාගත්තා.